ආයිබෝවන් රුචි ෆුඩ්ස් තුලින් සාදරයෙන් ඔබ සැම පිළිගන්නවා. ටික දවසක් නිහඬ වෙලා ඉඳලා ඔන්න මං ආයෙ ආවා ඔයගලන්ගේ නිවහනට රසවත් දේශීය දේවල් වලින් ආහාරයක් සකසන විදිය කියලා දෙන්න. ඔන්න අද මම ගෙනාවේ අපේ දේශීය හාල් වලින් නාඩු හාල් වලින් රසවත් ආහාරයක් සකසන හැටි ඔයාලට කොහොමද හදන්නේ කියලා දෙන්න. අපි බලමු එහෙනම් පමා වෙන්නේ නැතුව මොනවාද මේ ආහාරය හදන්න අවශ්‍ය මොනවාද අමුද්‍රව්‍ය කියලා බලමු. ඔව් මේ බලන්නකෝ මං ගෙනාවේ නාඩු සහල්. ඔව් ඔයගලන්ට නිවසේදී හොයාගන්න පුළුවන් ලේසිම ආහාර හාල් ජාතියකින් තමයි මම මේ ආද ආහාරය සකස් ගන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද නිතරම අපි බලන්න ඕනේ ගෙදර තියෙන දේවල් වලින්ම ආහාර සකස ගන්න. ඉතින් ඊටමත් මිල අඩුයි. ගෙදර තියෙන හාල් වලින් අපි සූදානම් වෙලා ආවේ අද ආහාරය සකස ගන්නවා. බලමු මොනවාද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. මම මේ හාල් පිසගත්තා. හැබැයි බලන්නකෝ මේ නාඩු හාල් අපි සාමාන්‍යයෙන් ගෙදර කනකොට ටිකක් බෙරි වෙන්න උයනවා. ටිකක් ඇටේ තද හින්දා. නමුත් බලන්නකෝ මේ හාල් වෙන් වෙන්න තමයි මම ගොඩාක් බෙරි වෙන්නේ නැතුව වෙන් වෙන්න හාල උයාගත්තා. මෙතන තියෙන ග්‍රෑම් 250ක් විතර. කකුලුව ග්‍රෑම් 250ක්. කුරුඳු කොළ තමයි මම භාවිතා කරන්නේ. කුරුඳු කොළ දෙකක් තියෙනවා. පොල් කිරි, හොඳ මිටි කිරි අඬු කෝප්පයක්. කරපිංචා, රම්පේ, ඒත් එකම වේලපු මිරිස්, ලූණු, තක්කාලි, ඉඟුරු සුදු ලූණු තලාගෙන එතකොට සුදු ලූණු බික් වෙනමත් මම අරගත්තා. අල ගෙඩියක් තියෙනවා, කොත්තමල්ලි කොළ. එතකොට මෙතන දුන් තෙල් තමයි මම භාවිතා කරන්නේ. බටර්, මෙතන තියෙනවා උළුහාල්, සූදුරු, කහ, 3-5 කුඩු, මිරිස් කුඩු, ලුණු, කහ වර්ණය මම භාවිතා කරනවා මේ ආහාරය සකස ගන්න. මේ පමණයි අවශ්‍ය වන්නේ. ඊටමත් ගෙදර තියෙන අමුද්‍රව්‍ය වලින්ම මේ ආහාරය සකස ගන්න පුළුවන්. අපි එහෙනම් බලමු පමා වෙන්නේ නැතුව කොහොමද ආහාරය හදන්නේ කියලා. ප්‍රථමයෙන්ම අපි ලිප දල්වමු. මම දුන් තෙල් ටිකක් තමයි භාවිතා කරන්නේ. තෙල් ටික හොඳට රත් වෙන්න දෙන්න. තෙල් රත් වෙන අතරතුරේ මම ලුණු ගෙඩිය කපා ගන්නවා. ටිකක් හීනියට වෙන්න කපා ගන්න. හරි සුදු ලුණු ඉඟුරු ටික හොඳට තලාගත්ත ඉඟුරු ටික මම ඔන්න තෙලට දැම්මා. ඉඟුරු සුදු ලුණු ප්‍රථමයෙන්ම දුන් තෙල් දැම්මම කොහොමත් හරි සුවඳක් එනවා. ඒත් එක්කම මම කපාව ගත්ත ලුණු ටිකත් ඔන්න එකතු කරනවා. දැන් හොඳට මේක බැදෙන්න දෙන්න ඕනේ. මම අබ ටිකක් එකතු කරනවා. අබ තෙහෙනි භාගයක් වගේ වෙන්න. ඒත් එක්කම සූදුරු. මම නිතරම සූදුරු ඇට උළුහාල් මගේ ආහාර වලට එකතු කර ගන්නවා. දේශීය කුළුබඩු වලින් අපේ ශරීරයටත් ගොඩාක් හොඳයි. ආහාර වලට නිතරම අපි දේශීය දේවල් එකතු කරගත්තම ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙලා ඉන්නත් පුළුවන්. අපි නිතරම ඒ ගැන හිතන්න ඕනේ. රසකාරක භාවිතා නොකර ගෙදර තියෙනම අපේ පහේ වලින් රසවත් ආහාර අපි ගෙදර ඉන්න අයට හදලා දෙන්න. ඒත් එක්කම මම මේ වෙලාවේ කරපිංචා රම්පේ ටිකක් එකතු කර ගන්නවා. මං කිව්වා කුරුඳු කොළ දෙකක්. ඔව් මං කුරුඳු කොළ දෙකත් මේත් එක්කම එකතු කර ගන්නවා. මම නම් මේ ගෙදර ගහෙන් කොළ ටික කඩාගෙන හොඳට වේලලා බෝතල් කරලා තියාගෙන ආහාර වලට සකස ගන්න මම නිතරම යොදා ගන්නවා. ඔයගලට වෙළඳ පොලෙත් ගන්න පුළුවන්. ඊටාම මිල අඩුයි. ගොඩාක් මිලින් වැඩිත් නැහැ. අපි මේ ටික හොඳට බැදෙන්න දෙන්න. මේ වගේ කුරුඳු කොළ කරපිංච හැම හරි සුවඳයි. එතකොට අපිට එකම විදියට ආහාර ගන්නවට වඩා නිතරම වෙනස් ආකාරයේ රසවල් එන්න
ආහාර සකස ගන්නකොට අපිට එළියට ගිහිල්ලා ආහාර ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දවස්වල අපි ගොඩාක් පරිස්සම් වෙන්නත් ඕනේ. ඒ ගැන නිතරම හිතන්න ඕනේ. හරි මේ ටික හොඳට බැදෙන්න දෙන්න. දැන් මං කිව්වා ඔයගලන්ට නාඩු හාල් ටික උයා ගන්නකොට ගොඩාක් බෙරි වෙන්න හදා ගන්න එපා. ඇට වෙන් වෙන්න හාල උයා ගන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් බත් වෙන විදියට උයන්න ගොඩක් බෙරි වෙන්න නොදී. දැන් ඔන්න හොඳට බැදෙනවා. මම වේලපු මිරිස් කරල් 3ක් විතර දා ගන්නවා. ඒකත් ඔන්න හොඳට බැදෙනවා. නම් පහේම තාම මුකුත් එකතු කරගත්තේ නැහැ. හරි ඔයගලන්ට දැන් පොඩ්ඩක් ලුණු වල වර්ණය වෙනස් වෙනවා. රන්වන් පාටට හැරීගෙන එනවා. ඔන්න එතකොට තමයි මම මගේ පහේ කුඩු ටික එකතු කරගන්නේ. ඉස්සෙල්ලාම මම කහ කුඩු තේ හැන්දක් විතර එකතු කරගන්නවා. ඒ වගේම 3-5 කුඩු තේ හැඳි 3ක් විතර වෙන්න හොඳට පහේ රහ එන්න දා ගන්නවා. මිරිස් කුඩුත් මම තේ හැන්දක් කාමාරක් එකතු කරනවා. හරි ඒකත් හොඳට මේ පහෙත් එක්ක කලවම් වෙන්න දෙන්න. ඒත් එක්කම මම ලුණු ටිකක් මගේ රස අනුව එකතු කරනවා. බත් එකට මම ලුණු දාලා උයාගත්තේ. හරි. මේ ටිකත් හොඳට පහේ ටික බැදෙනකොට මම මේ පොල් කිරි කෝප්පේ මගේ පහේකට එකතු කරනවා. හොඳට මිසි කිරි. හරි. එතකොට දැන් චූට්ටක් ගින්දර අඩු කරන්න. අඩු කරලා මේ කකුලුව ටික දැන් ඔන්න හොඳට එකතු කරගන්න. හොඳට දැන් කකුලුව ටික එකතු කරගත්තා. ගින්දර අඩු කරගන්න. ඔව් දැන් මම පියනෙන් හොඳට වහලා තිබ්බා. විනාඩි 5ක් විතර වෙලා ඔන්න පොල් කිරි ටික දාලා හොඳට කකුළු ටික තැම්බෙන්න තිබ්බා. මේ දියර ගතිය කකුලුන්ගෙත් වතුර තියෙන හින්දා ඔන්න දියර ගතිය ටිකක් ආවා. හොඳ සුවඳකුත් එනවා කුරුඳු කොළ අපේ පහේවල සුවඳ. හරි. දැන් මේකේ ඔන්න දියර ගතියකුත් තියෙනවා. ඒ වෙලාවේ ඔන්න මම මගේ බත් ටික පිසගත්ත නාඩු හාල් ටික ඔන්න මේකට එකතු කරනවා. හරි. දැන් ඔන්න මම බත් එක මෙහෙම උඩින් දාලා කලවම් කරේ නැහැ. මෙහෙම ඔන්න බත් එක වැහුවා. දැන් ඔන්න මම මෙහෙම මගේ ග්‍රේවි එක සම්පූර්ණයෙන් වැහෙන විදියට බත් එක වැහුවා. වහලා මම ඔන්න ගින්දර ටිකක් අඩු කරනවා. අඩු කරලා මද කින්නේ බත් එක ඔන්න ටිකක් ආයේ තැම්බෙන්න තියෙනවා. හරි. ඔන්න මේක තැම්බෙන අතරතුරේ මම අනිත් ලිප දල්වනවා. දල්වලා මම ඒකට බටර් ටිකක් දාගන්නවා. බටර් ටික දාගෙන මං අල ගෙඩියක් ඔයගලන්ට තියාගන්න කියලා කිව්වා. ඒකට මම මේ අල ගෙඩිය හොඳට හීනියට කපා ගන්නවා. මගේ බටර් ටික රත් වෙනවා. මම ඔන්න අල ටික එකතු කරනවා මගේ බටර්. ලුණු කුඩු පොඩකුත් මම ඔන්න අල ටිකට ඉහෙනවා. ඉහලා මම ඔන්න මේ අල ටිකත් හොඳට පැදෙන්න දෙනවා. මම මේ බටර් වලින් ටිකක් අල ටික පැද ගන්න තමයි හදන්නේ. ඒ අතරතුර තක්කාලි ගෙඩියකුත් මම ඔන්න ගත්තා. මම ඒක කපා ගන්න යන්නේ. දැන් ඔන්න මම බත් එක වහලා තියෙන තාම.
ඒත් එක්කම සුදු ලුණු බික් බික් 4ක් විතර තියෙනවා. බික් 4ක් විතර මම ඔන්න කපා ගත්තා. ඒ ටිකත් මම අල බෙදෙන එකට එකතු කරනවා. මම වෙනම ලුණු ගෙඩියක් තියාගත්තන්නේ. දැන් මම ඒ ලුණු ගෙඩියත් හොඳට හීනියට මෙහෙම ලියා ගන්න. අර ටික බටර් වලින් බැදෙන්න දෙන්න. මම කොත්තමල්ලි කොළ ටිකක් තියාගත්තා වෙනම. ඒකෙන් ඉත 3-4ක් අරගෙන ඒකත් මම හීනියට ලියා ගන්න. ගොඩාක්ම හීනියට ලියන්න ඕනෙත් නැහැ. හරි දැන් බත් එක ටිකක් අරින්න. බත් එක ඇරලා මේ කොත්තමල්ලි කොළ මෙහෙම උඩින් ඉහන්න. ඉහලා තක්කාලි කපා ගත්තේ. අන්න ඒ ටිකත් මෙහෙම ලස්සනට ඉහන්න. දැන් ඔන්න ආයෙ වහ. තාම අල ටික මගේ බැදිලා නැහැ. අලත් එක්ක සුදු ලුණු එකතු කරලා බදිනකොට සුදු ලුණු බැදෙන සුවඳ හොඳට එනවා. බටර් වලින් බැදෙන. හරි. දැන් ඊළඟට ඔන්න ආයෙ පියන ඇරලා මම ඔයගලන්ට කිව්වා වර්ණකාරක කහ වර්ණේ බිංදු දෙකක් විතර ඔන්න තැනට මේ වගේ ඉහින්. හරි. දැන් ඔන්න ආයෙ වහන්න. වහලා බත තැම්බෙන්න තියන්න. දැන් ටිකක් කල බැදීගෙන ඔන්න එන්නේ. දැන් මම මගේ ලුණු කපා ගත්තේ ඒ ටික එකතු කරනවා. ලුණු ටිකත් ඔන්න එකතු කරනවා. මම ඔන්න ඒකට දැන් ඔන්න තියාගත්ත මං කරපිංචා ටිකකුත් ඔන්න එකතු කරනවා. අපි හැමදාම එකම විදිහට එළවලු එකතු කරලා බත් හදනවා. වෙනස් ආහාර එළියෙන් ගෙනල්ලා ආහාරයට ගන්නවා. ඔයගොල්ලෝ try කරලා බලන්න අපේ දේශීය හාල් වලින් එහෙම නැත්නම් කැකුළු හාල් වලින් නාඩු වලින් සම්බා වලින් ඕනම ආහාරකින් මේ බත උයන්න පුළුවන්. හරිම ලේසි. ඔයගලන්ට ඉදිරියේදී අලුත් රෙසිපි මේ වගේම මං ගෙනා වගේ ඉදිරියේදී ඔයගලන්ට නරඹන්න පුළුවන් රුචි ෆුඩ්ස් තුලින්. මගේම ආහාර වට්ටෝත් තමයි මම ඔයගොල්ලන්ට ගෙනෙන්නේ හැමදාම. ඔයගොල්ලෝ මාත් එක්ක රැඳිලා හිටියොත් ඔයගොල්ලන්ට පුළුවන් රසවත් වෙන්නම පෝෂ්‍යදායී ආහාරයක් හදන හැටි ඉගෙන ගන්න. මාත් එක්ක එකතු වෙලා ඉන්න. රුචි ෆුඩ් subscribe කරන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මගේ වීඩියෝස් වලට කමෙන්ට් කරන්න. මම සූදානම් වෙලා ඉන්නවා ඒවට පිළිතුරු දෙන්න. හරි. දැන් ඔන්න මම ලිප නිවා ගත්තා. ලාරන් පාටක් වෙනකොට ඔන්න මම ලිප නිවා ගත්තා. ඒත් එක්කම මම මේ ලිප අරිනවා. අනිත් එක බලන්නකෝ හොඳට තැම්බෙනවා බත්. ඇට පිටින් ගත්තපු හින්දා තවත් ටිකක් තැම්බෙනවා. මම මේ අල ටික ඔන්න දැන් මෙහෙම එකතු කරනවා. හරි දැන් අපි හොඳට බත කලවම් කරමු. මේ වගේ හොඳට බත කලවම් කරගන්න. හොඳ සුවඳක් එනවා. මේ වගේ හොඳට පෙරලන්න.
බලන්නකො දැන් අපි හදපු ග්‍රේවි එක ඔක්කොම බත් ඇටයට උරාගෙන තියෙන්නේ. හරිම සුවඳයි. හොයන්න බෑ නේද අපි මේ හැදුවේ නාඩු හාල් වලින් කියලා මේ බත් එක. ඉතින් ඒ වගේ රසවත් හොඳ සුවඳක් එනවා. අපේ ගෙදර අයට විශේෂයෙන් කියන්නෙත් නැතුව හදලා දෙන්න පුළුවන්. මෙහෙම තමයි මේ බත් එක තියෙන්නේ. මම ඔයගලන්ට ගානිෂ් එකකට ගිහිල්ලා මෙහෙනම් ඊළඟට හම්බෙමු. ඔන්න මම හදාගෙන ආවා රසවත් ඒ වගේම වෙනස් විදිහේ ආහාරයක් කකුලුව බත් එකක් අපේ දේශීය නාඩු වලින්. ඔව් නාඩු වලින් තමයි මම හැදුවේ. හරිම ලේසි, ගෙදරින් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍ය වලින්. හැමදාම මම බලන්නේ ඔයගලන්ට මේ වගේ අලුත් රෙසිපි ගේන්න. හැබැයි අපේ දේශීය දේවල් වලින්. ඉදිරියට යන්න බලාපොරොත්තු වෙන්නේ එහෙමයි. එහෙනම් ඔයගොල්ලෝ මාත් එක්ක රැඳිලා ඉන්න, මගේ වීඩියෝස් ෂෙයා කරන්න, ගැටලුවක් ආවොත් මට කමෙන්ට් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඉදිරියේදී අලුත් රෙසිපි තුලින් මම ඔයගොල්ලෝ ගාවට එනවා. එහෙනම් මාත් එක්ක රැඳිලා ඉන්න. ගිහින් එන්නම්. ආයුබෝවන්.